हाय फ्रेंड्स ओयालट मतक ऐतने अभी दिदास एकेदी रिलीज हुने जीपर्स क्रीपर्स पार्ट वन बेलुआ उन्न एहेनम अभी अदबलाने दिदास तुने दी रिलीज हुने जीपर्स क्रीपर्स पार्ट टू मैं फिल्म के IMDB अगय पहाय दशम हतराई इतिर मैं मूवी के गेन वेडी विस्तर ओयालट ओन नै कियला मन हितुआ मैं मूवी के दी अद्भुत सता विनाश कराने हकी वेद जीपर्स क्रीपर्स पार्ट वन मूवी के वगेम तवत् की देने कुगे जीवित मैं सताट गोदुर वेद मैं हेमदेम दनगान अपे एम सीरीज यूट्यूब चैनल का लाइक करान शेयर करला सब्सक्राइब करला अपित ते के कतु एन मैं अद्भुत सतागे कथाव दनगान अपि दन्यम मूवी कट मूवी स्टार्टेदी पेन नम हेम अवृद्ध विसीतुनकटम एक वतावक एविल दवास विसीतुना मिनीसु मरण मे अद्भुत सताव गोयपलक पंबयो हदमीन इन पुंची लमे किन्नवा ए तमय बिली बिली टहुगे ताता जैक बनीनवा ए आलगे गोयपले बेडकर मेशीन एक कड़ला कियला एतन दि बिली नै कियला कियनवा एहेम कियला जैगे अनेक पुता जैकीट बनीदि मे आलगे सुरतला ए तमय मैकी मोहु मोनवाहरी दया दैकला हाईयन बुरनवा मे वेलावे बिली दकीनवा एया हेदुव एक पंब एक एहा दिहा बलांगी दला अनेक पेत्त बला गन्नवा ए वेलावे बिली बाय वेला ए पंबे अलंगट यानवा इतनेदी दकीनवा ए इन्ने टिकाक अमुतु भयानक पेनुमक तियन सतेक कियला बिली खै गहगेनम एतनेन दुवाद्दी मे अद्भुत सतत पियांबला बिली पस्सेन एनवा गोयपल मैद्देन बिली खै गहन दुवन साद्देट बिलीगे तात्तत जैकिट ए पेत्तट तुवाक्कुवत अरन दुवला यानवा එතනදී මේ දෙන්න දකින්න බිලීවත් ඇදගෙන මේ අද්භූත සතා එහෙමත් නැත්නම් මේ රාක්ෂයා ගොවිපළ මැද්දෙන් දුවනවා එකපාරටම මේ රාක්ෂයා දුවන ගමන් ඉදදී බිලීවත් අරගෙන පියාඹලා යනවා සිද්ධ වුනේ මොකද්ද කියන්නේ හිතා ගන්න බැරි වුණු මේ දෙන්න බය වෙලා මේ රාක්ෂයා පියාඹලා යන දිහා බලන් ඉන්නවා එහෙමම කට් කරලා පෙන්නනම ස්කූල් බස් එකක ළමයි ටිකක් හරි සතුටින් එනවා ඒත් මේ බස් එකේ එක බෝයි කෙනෙක් ටිකක් අවුලෙන් වගේ ඉන්නවා කොහොම හරි මේ කට්ටිය විනෝදෙන් යද්දි මෙයාලා දකින්නවා කාය එකක් මෙයාලගේ බස් එක පහු කරන් යනවා ඉතින් මේ ළමයි ටිකත් මොකද කරන්නේ මේ කායක යන අංකල්ට අතත් උස්සලා මෙයාලගේ ගමන විනෝදෙන් යනවා ඉතින් මේ රාක්ෂයා එන 23 වෙනි දවස ඒ කියන්නේ අන්තිම දවසේ තමයි මේ කට්ටිය මෙහෙම තරගයකට ගිහිල්ලා යන්නේ එකපාරටම බස් එකේ ටයර් එක පැලෙනවා ඒ වෙලාවේ බස් එකේ ඩ්‍රයිවර් ඉන්නේ ලේඩි කෙනෙක් එයා එළියට ඇවිල්ලා ටයර් එක චෙක් කරලා බලද්දි දකින්නවා තියුණු उल्तीन दया टयर के एंड पेल तीयन ए वेलावे मे अलागे सरला दे मेतन एविला ए खाऊ मेचर कालिकट दखल नदी मे तीयन उल्तीन मे दे दिहा बलावा इतिन बस के इन लमाइटिका खल बल वेला एक पारट मे मुखद उनेला इतनी खटरला पेनवा जैकित एगे सुरतला मैकित बिलीव राक्षय अरंगीयतन चेकरवा ए वेलावे जैकीट हम वेनवा विविध विधिट हेड एंदलाने किसाक जैकी एक अरंगिगे तात पेनवा एहम खटरला बस के ड्रैवर लेंडी वॉकी टॉकी एक कि मेयलट सिधुन अणुतुरकिया के कनेक्ट करवा ऐत् मेयलट मेतन सिग्नल अड़ूनीसा कौरत् कनेक्ट करना लेसी वेनना इतनी खटरला पेनवा जैक मुखरी मेशीन का खदनवा मुखद जैक्ट ओन एगे पुता बिलीव अरंगी अर दरुण राक्षव मरलदा कोहम हरी मेयला टयक मार करगे आपहु मेयला गमनवा एहम यादि मेन्सीकियन गर्ल्ट निदागत्म पेनवा पार्ट वन मूवी के हिटिया डरीव इतन दि डरी कियनवा ए पेट अन्न इपाकियला ए वगेम ओह अतेंदया पेनवा डरी वितराक नवे मेतन दि मेन्सीट मे मूवी स्टार्ट दिन हिटिया बिली वा मेतन दि पेनवा ඒත් මේ අය කියන මුකුත් මින්සිට තේරෙන්නේ නම් නෑ ඒ වෙලාවෙම මින්සිට පේනවා අද්භූත රාක්ෂයා මේ ගොවිපලට දුවලා ඇවිල්ලා මොකකින් හරි මෙයාලා යන බස් එකේ ටයර් එකකට ගහනවා එකපාරටම බස් එක බ්‍රේක් කරද්දී මින්සි වගේම අනිත් අයත් බය වෙලා ඉන්නවා මෙතන දිලමයි ටිකටත් බස් එකෙන් බහින්න කියලා මෙයාලගේ කෝච් යනවා පාර දිගේ ගිනිදල්පත්තු කරන්න ඒ වෙලාවේ බස් එකේ ඩ්‍රයිවර් ඇවිල්ලා ටයර් එක චෙක් කරලා බලද්දි දකින්නවා ඉස්සෙල්ලා ටයර් එක පැලුන විදිහටම මේ පාර ටයර් එකේ තියුණු උල්තියන දෙයක් ඇනිලා ටයර් එක පුපුරලා තියෙනවා මෙයාලා මේක මොකද්ද කියලා බලද්දි පාරේ ගිනිදල් පත්තු කරන්න ගිය කෝච්චව අර නපුරු රාක්ෂයා අරන් යනවා හැමෝම කලබල වෙලා කෝච්චව කොච්චර හෙව්වත් ආපහු ඔහු දකින්න නම් ලැබෙන්නේ නැහැ එතනදී ළමයි හැමෝටම බස් එක ඇතුළට යන්න කියලා ඩ්‍රයිවර් යනවා ගිනිදල් පත්තු කරන්න ඒ වෙලාවේ එතනට රාක්ෂයා ඇවිල්ලා ඇයවත් අරන් පියාඹලා යනවා
එළියේ හිටිය සර් බස් එක ළඟට ඇවිල්ලා දොරට තට්ටු කරනවා. ඔහු බස් එක ඇතුළට ඇවිල්ලා ජේගෙන් අහනවා මොනවද දැක්කේ කියලා. එතනදී ජේක් කියනවා පියාඹලා ආව සතෙක් ඇයව අරන් ගියා කියලා. ඒ කියන මොහොතේම බස් එකේ දොර ළඟට එන අර නපුරු රාක්ෂයා මේ සර්වත් අරන් පියාඹලා යනවා. සර්ව බේරගන්න ගිය ස්කොට් ගේ මුණ පුරාම ලේ ගෑවිලා ළමයි හැමෝම බස් එක ඇතුළට වෙලා බයෙන් ඉන්නවා. මේ වෙලාවේ ආපහු මේ රාක්ෂයා බස් එක ළඟට ඇවිල්ලා දොර ළඟ ඉඳන් මෙයාලා දිහා බලන් ඉන්නවා. මේ වෙලාවේ තමයි ළමයි හැමෝම මේ නපුරු රාක්ෂයාගේ මුණ දකින්නේ. ඉතින් එතනදී හැමෝම බය වෙලා ෂීට් ඇතුළ හැංගිලා ඉන්නවා. ඔහුගේ මේ විකෘති පෙනුම දැකලා මින්සි සිහිය නැති වෙලා වැටෙනවා. ඒ වෙලාවේ ඇයි දකිනවා බිලි පඹය හදද්දි එතනට ඇවිල්ලා හිටිය මේ රාක්ෂයව. ඒ වගේම මින්සිට පේනවා පාර්ට් 1 මූවි එකේදී ඇය දැක්ක ඩැරීව. ඩැරී එතනදී කියනවා අවුරුදු 23කට වතාවක් ඇවිල්ලා ඔහු දවස් 23ක් කන්න පටන් ගන්නවා කියලා. එතනදී මින්සි අහනවා මොනවද කන්නේ කියලා. ඒ වෙලාවේ ඩැරීව අරන් ගිහිල්ලා මේ රාක්ෂයා ඔහුගේ ඇස් දෙක කාලා තිබුණ විදිහ පෙන්නනවා. එතනදී මින්සි බය වෙලා නැගිටිනවා. මින්සි හැමෝටම කියනවා ඌට මිනිස්සුන්ගේ යම් දෙයක් දැනෙනවා, ඌ හැමෝම අල්ලන් යනවා කියලා. ඒ වගේම මේක අවුරුදු දහස් ගානක ඉඳලා එන එකක්. මැරිච්ච ළමෙක් මට හැමදේම කිව්වා කියලා ඇය කියනවා. ඒ වෙලාවේ වෝකිටෝකි එක අරන් බකි කවහරි කනෙක්ට් කරගන්න පුළුවන්ද කියලා බලනවා. එහෙමම කට් කරලා පෙන්නනවා බිලීගේ තාත්තා ජැක් සහ ඔහුගේ පුතා එක්ක මේ බස් එකේ අයට උදව් කරන්න එනවා. මොකද බකි වෝකිටෝකි එකකින් කතා කරද්දි ඒක ඕන්ට දැනගන්න ලැබිලා. එතනදී මේ දෙන්න දකිනවා කාර් එකක් ඇක්සිඩන්ට් වෙලා තියෙනවා. ඒ වෙලාවෙම ආපහු බකි වෝකිටෝකි එකකින් මෙයාලා ඉන්න තැන වගේම මෙයාලා කරදරයක වැටලා ඉන්නේ කියලා කියනවා. කවුරු හරි කෙනෙක්ව කනෙක්ට් කරගන්න ලැබුණේකට හැමෝම ගොඩක් සතුටින් ඉන්නවා. කවුරුත් හිතුවේවත් නැති වෙලාවක බස් එක උඩට එන රාක්ෂයා එක පාරටම බකීගේ ඔළුවෙන් අල්ලගන්නවා. මේ වෙලාවේ මින්සි එයාලා තරගෙට අරන් ගිය හෙල්ල අරන් ඒකෙන් රාක්ෂයාට අනිනවා. රාක්ෂයාගේ ඔළුවටම වැදුන නිසා ඔහු බකීව අතෑරලා දානවා. ඔළුවෙන් භාගයකුත් එක්කම හෙල්ල ඇදලා බිමට දාන මේ රාක්ෂයා ආපහු බස් එක උඩම වැටිලා ඉන්නවා. බස් එකේ දොර ඇරලා එළියට යන්න හදද්දි මේ අය දැනගන්නවා මේ නපුරු රාක්ෂයා මෙයාලා ඇතුළට දාලා දොර වහලා කියලා. බස් එක උඩ වැටිලා ඉන්න මේ රාක්ෂයාගේ පිහාටුවක් බස් එක ඇතුළට වැටිලා තියෙනවා. ඉතින් මේ අය කවදාවත් දැකලා නැති මේ පිහාටුව ළඟට ගිහිල්ලා බලද්දි එක පාරටම පිහාටුවට මෙතන ඉන්න එක ළමේ කිර කරගන්නවා. අනිත් අය ඔහුව බේරගන්න හැදුවක් මේ නපුරු රාක්ෂයාගේ ඔළුවෙන් භාගයක් නැති වුණ නිසා මොහුගේ ඔළුව අරන් මේ රාක්ෂයා හයි කරගන්නවා. කොහොම හරි ට්‍රයි කරලා බස් එකේ ඉමර්ජන්සි ඩෝ එක කඩලා දාන ස්කොට් අපි යමු කියනවා. එතනදී බකී කියනවා දැන් අපි හොයන් පොලිසියෙන් එනවා ඇති, ඒ නිසා යමු කියලා. ඒත් හැමෝම බස් එකෙන් එළියට ආවම දකිනවා මේ නපුරු රාක්ෂයා අහසේ පියාඹමින් මෙයාලා දිහා බලන් ඉන්නවා කියලා. මේ රාක්ෂයාව දකින මෙයාලා බය වෙලා දුවන්න පටන් ගන්නවා. මෙහෙම දුවද්දි මේ රාක්ෂයා මෙයාලාගේ බස් එකේ ටයර් එකකට ගැහුව උල් තියෙන දෙයකින් ගහලා එක්කෙනෙක්ව බිම වට්ටනවා. ඒ වගේම තියුණු කිනිස්සකින් ස්කොට්ගේ අතට ගහලා ඔහුව ගහකට හිර කරනවා. එතනට මීන්සි සහ තව දෙන්නෙක් ඇවිල්ලා ස්කොට්ව බේරගන්න ට්‍රයි කරද්දි මේ රාක්ෂයා ඇවිල්ලා ඔහුව අරන් යනවා. මින්සි දුවද්දි එයා දකිනවා කාර් එකක්. එතනට එන මේ කාර් එකේ ඉන්නේ ජැක්. ඉතින් ජැක් අහනවා වෝකිටෝකි එකෙන් අපිව කනෙක්ට් කරලා උදව් ඉල්ලුවේ ඔයාලද කියලා. මින්සිත් ඔව් කියලා ජැක් එක්කම කාර් එකේ යනවා බස් එක ළඟට. ඔවුන් බස් එක ළඟට යද්දි දකිනවා මේ රාක්ෂයා බස් එක උඩට වෙලා ඉන්නවා. ඒ වෙලාවේ ජැක්ව හදාගෙන කාර් එකේ දාගෙන ආව මැෂින් එකකින් මේ රාක්ෂයාට පහර දෙනවා. ඒ කොහොම වුණත් මොහුව මරණ එක නම් ලේසි දෙයක් නෙමෙයි. කොහොම හරි අන්තිමට මේ රාක්ෂයා ජැග්ගේ මැෂින් එකෙන් බේරිලා බස් එකත් ජැග්ගේ කාර් එකත් පෙරලලා එතනින් යන්න යනවා. එහෙමම කට් කරලා ගත්තොත් මේ රාක්ෂයාගෙන් බේරෙන්න දුවලගේ තවත් 3 දෙනෙක් දකිනවා එයාලා උදේ එද්දි දැකපු වාහනය. ඒකත් එක තැනක දාලා තියෙනවා දැකලා මේ 3 දෙනා ඒ වාහනේ අරන් යනවා. කවුරුත් හිතුවේවත් නැති වෙලාවක ඔවුන් පස්සෙන් මේ නපුරු රාක්ෂයා පන්නනවා. ඒ වෙලාවේ වාහනේ එක පාරටම බ්‍රේක් කරලා මේ රාක්ෂයව වාහනේ හැප්පිලා බිමට වැටෙනවා. මෙතනදී මේ වාහනේ හැප්පුණ රාක්ෂයාට සිහිය එද්දි ඔහුට තමන් ළඟ තමන්ට ආවේනික සුවඳක් දැනෙනවා. ඒ කියන්නේ ළඟ මිනිසෙක් ඉන්නවා කියලා ඔහුට දැනෙනවා. රාක්ෂයාගේ පිහාටුවක් කැඩිලා තියෙද්දිත් පැනලා එනවා මේ සුවඳ එන පැත්තට. මේ වාහනේ ආව එක ශිෂ්‍යෙක් පස්සෙන් මේ රාක්ෂයා එලවන් යද්දි එතනට ජැක් එනවා. ඔහු ඇවිල්ලා මේ නපුරු රාක්ෂයාට ඇනලා මරලා දානවා.
එහෙමම කට් කරලා පෙන්නනවා අවුරුදු 23කට පස්සේ ජැක් සහ ඔහුගේ පුතා ජැකි ඔවුන්ගේ ගොවිපළ ළඟ ගෙදර ඉන්නවා. ඒ වෙලාවේ එතනට එනවා සංචාරකයෝ අර රාක්ෂාව මරලා තියෙනවා බලන්න. එක බෝයි කෙනෙක් මේ රාක්ෂාව අල්ලන්න හදද්දි ජැක් කියනවා තව දවස් 3කින් මේ රාක්ෂයා ආපහු එනවා කියලා. මොකද අවුරුදු 23කට එක වතාවක් මේ නපුරු රාක්ෂයා එන නිසා. ඉතින් මේ වගේ ලස්සන මූවි එකකින් අපි ආයෙත් හම්බෙමු.